බලන එක දැකලා ඉතින් මාව කවුද කියලා. 225 parliamentary seats and have struck a chord with sections of Sri Lanka's conservative middle class and Sinhalese youth. But their behaviour at anti-war rallies like this one in 2006 have upset more moderate Sinhalese Buddhists. හරි උඹ අල්ලපන් අල්ලපන් අල්ලපන්. මුන් කියලා හිතන්න. ඒ ෆෝන් එක දෙන්න මගේ. ෆෝන් එක දෙන්න පොඩ්ඩක් ඉන්න. කැමරා ඇතිනේ. හෙට හම්බෙමු. පොඩ්ඩක් ෆෝන් එක දෙන්න පොඩ්ඩක් ඉන්න. මේ වාහනේ අරගෙන ඉන්න. මේක මුගේ අම්මා හම්බයන්ට ඔක්කොම මේකේ සෙල්ලම් දාන්න පුළුවන්. මේ ෆෝන් එක දෙන්න ෆෝන් එක මන්ද පොඩ්ඩක් ඉන්න වාහනේ අරගෙන. පොඩ්ඩක් මේ ඔයා එකට එන්න ඉන්න පොඩ්ඩක්. ඔය මෝටරේ අරක පොඩ්ඩක් බලන්න. මේ අර ගහපන් බං ඒකේ. මේ ගලන මොකද හරි හරි හරි. යන්නේ එකෙක් වාහන එක මෙහෙන් කියලා පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්නකෝ. පෞසගේ ෆෝන් එක නෑ මට ෆෝන් එක දෙන්න. මේ ෆෝන් එක DIG මෙතන දෙන්නල මේ රාජකාරි ඉවර කරලා තමයි පොලිසිය දැනගනින්න තමුන්නාන්සේලා. එහෙම බලු සක්කිලි වැඩ කරන්න එන්න එපා. අතෙන්ට ගිහලා මොකද්ද කිව්වේ? අරින්න එපා ගේට්ටුව මුන්ට. එහෙම තමයි සලකන්නේ. මාත් මේ ගෙදර ඕෆ් ඩියුටි එනවා කියලා මම ආවේ. හරි. මෙයා හරට ඒ සිද්ධියක් ඇති වෙන්න පුළුවන්. ඔය ඔය ටේල් ලයිට් එකේ ප්‍රශ්න තමුසෙලාට. ඈ? අක්කලි පරේ ෆෝන් එක යන්න එපා එක්ක. ඔය සයිකල් නවත්තපන්. උන්ට නීතිය උගන්වන්න නීතියට කලින් ඔබ සදාචාරය ඉගෙන ගන්න මේ රටේ. මනුස්සකම ඉගෙන ගනින්න. වල් පරයෝ. රුපියල් 100ට 1000ට නෙවෙයි බේසික පුතාලා. නීතිය කතා කරන්න එනවා. නීතිය ඔක්කොම රැකෙයි මේක මේ සංඝයා වහන්සේලා මේක රැක්කේ නැත්තම් සිවුරට සලකන්න බැරි එවුන්ද මේ? මහ ලොකුට ධර්ම චක්‍ර ගහන් ඉන්නේ මේක රකින්න. දැන් මෙතන යන්නේ අපි. දැන් උඹලා වීඩියෝ දාලා පෙන්න බලන්නකෝ. දැන් අවුලක් තිබුණත් ඒ අවුල ලියලා ඒක නිරාකරණය කරලා දැනගන්න ඕනේ. ආ? පැය කීයක් අපි කොහෙන්ද ආවේ? මේ මහරයා ටේල් ලයිට් දාන්නේ. මං පාරේ හරි ලයිට් එක පිච්චෙනවා මගේ. මොකා හරි. මුන් අර්ථකථනය කරන්නේ. කියන්න ගියෙත් නෑ මං මේ ආවලා ආවලා කියලා. මං මේ සාමාන්‍ය මනුස්සයෙක් විදිහට යන්න කිව්වේ. සුඩුවත් මහත්තයා සුඩුවත් මහත්තයා. නම්බර් නෑ අපේ නෑ නෑ නෙමෙයි. මහත්තයා මං මේ අපේ ගෝඨාභය මහත්තයා ගැන උදේට ගිහින් මං පන්සලේ අද උදේ ආවනේ ගෝඨාභය මහත්තයා. ඉතින් මේ එන ගමන් රෑ ලයිට් එකේ ලයිට් එක ගිහිල්ලා ඉතින් මේ මං ආව හයිවේ එකේ ආවේ. එතනින් ඇවිල්ලා මට යන්න දෙන්නේ නෑ. දැන් මෙතන පැය ගාණක් වුණා. තොට සිවුරක් ඉතින් මේ තොට හාමුදුරුවෝ පේන්නේ නෑනේ කාලා පනි පල්ලා. අරන් යන්න පරක්කු ටිකක් පිළිගත්තා. පොඩි ප්‍රශ්නයක් වුණා. මං ඕන දෙයක් ඒක මේ කතා කරගෙන යනවා. දැන් මේ මහත්තයත් ආවා. අමුසලා ඔය ගැටුවට අර නතර. අපි එන්න චෙක් කරන්නේ. කම්මියෝ නම් යයි. කුට්ටියක් දීලා. නිලධාරීන් දෙන්න දීලා. ඕන වෙනකොට දැක්කා ගේට්ටුව. ඇයි දැන් පොලිස් කාරයෝ කතා කරන්නේ? මුන් තමයි මේ රට නැති කරන්නේ. උන්ට එන්න කියලා උගන්වන්න ඕනේ. යන්න නෙමෙයි බලෙන් යන්න. හෙට එන්න කියා බලන්නකෝ. ආණ්ඩුවක් පෙරලන මේ අම්මා කෙනෙක් එච්චරයි කරන්නේ.. නම් ඔප්පු කරන්න අවුලක් නෑ. ඉතල බීලා ඔය ඔප්පු කරන්නේ නෑ මම ඉන්නේ. අමුදල හිතුවද මම මොකෙක් කියලාද? මොළ මේ වාහන නම්බර් හොයාගෙන දුන්නනේ කොපි. මොළ ඔක්කොම ට්‍රේස් කරන්න ඕනේ. මේ දේශපාලන බලය නෙමෙයි මතක තියාගන්න ඉන්න. මේ දේශපාලන බලය නෙමෙයි මේ කතා කරන්නේ සමාජ බලය. දේශපාලන එක බල්ලෙක් ගණන් ගන්න නෑ අපි. පාරේ යනවා දැකලා මේ හම්බ වෙන ඕන එකක් එකයි. ඒක මතක තියාගෙන වැඩ කරපියව්. මේ රටේ සිවුරට සලකපියව්. මේ රටේ පාදිලියට සලකපියව්. ගස් බල්ලෝ. මට හම්බෙන්නේ රුපියල් 1000ක් දැක්කම ඔක්කොම හරි. ඒ වාහන ලියාගන්න පොටක් ගහ අපි ගහගෙන ඉන්න. මොකද වෙන්නේ කියලා බලන්න. නෑ මචං අපි ගේට් එකේ තව හම්බෙන්නේ මෙතන හම්බෙව නෑ එකෙක්වත්. හම්බෙව නෑ හම්බෙව නෑ කුකට එන්නේ කොපි. ඔව් තව එකට කියන්න එන්න එපා බලන්න. යකෝ ඒ වැදගත් නිලධාරියෙක් නම් මේ මිනිස්සුන්ට පහදලා ඒක අදාළ රාජකාරී කරන්න පුළුවන් වෙන්න ඕන. සාදු කරන ඔහු කුමාරයන් බයිනවද? කුණුහරුප යකෝ කුණුහරුප කතා නොකරන එකේ විපාකෙ මේ. තොපි ඔක්කොම හිතන් ඉන්නේ මේ හාමුදුරුවෝ යකෝ කොන්නෝ කියලාද? නැති බැරි දුප්පත් වලින් පවුල් වලින් ආපු. උඹලා ඔක්කොම හිතන් ඉන්නේ මේ අනේ මෙහෙම එන්න ඕන කියලාද? ඔය ගම් වල ඔය නිකන් අහිංසක හාමුදුරුවෝට දාන පාට් දාන්න එන්න එපා තොපි. ඔක්කොම හිතන් ඉන්නේ මේ හාමුදුරුවෝ කොන්නෝ කියලා. මේ අනුන්ගේ බත් ටික කන හින්දා. මල් පරයෝ. ඒක දැනගනියව. අයකෝ අනුන්ගේ බත් කෑවත් කොන්දක් තියෙනවා අපිට. ඒක තමයි අපි අභිමානය. උන්ට හොඳට උගන්වන්න ඕනේ මුන්ගේ නේ උන්ගේ ලොකු උන්ගේ ඉඳලා. ඔක්කොම හිතන් ඉන්නේ මේකේ මේ තුවක්කුවටයි මේ පිළ ඇඳුමට හැම එකක් නෑ. තවත් ගොඩවන්න එපා මෙතන අවුලක් කරලා යන්නේ හොඳ. තවත් ගොඩවන පරයෝ. අය නම්බර්ස් ටික ගත්තා. නම්බර්ස් ටික. නම්බර් වාහන දෙකයි ආවේ. දෙකයි. ඉස්සෙල්ලා ආපු කාර් එක. අර කාර් එකයි අරකයි අර මට කියපු කැබ් එකේම නම්බර් එක විතරයි ගන්න බැරි වුණේ. මොන? මං කිව්ව එකද? ඔව්. ඒක මං ගත්තා. කැබ් එක මෙහෙට ගියේ නෑ. නෑ අර ඉස්සරහ තියෙන. PD 25 63. ඈ? PD 25 63. ඔව් ඔව්. ඌඩා. අනිත් එක 22 42 KQ.